අයිබෝවන් MS Word මුල සිට සරල පාඩම් මාලාවේ දසවන පාඩම අද මෙලෙස ආරම්භ කරනවා පසුගිය පාඩමෙන් මම ඔබට ගෙනාවේ MS Word document එකකට image එකක් add කරගන්නේ කොහොමද කියන දේ ගැන අදත් එම කොටසටම අදාළව තිබෙන තවත් කොටස් කිහිපයක් ගැන අවධානය යොමු කරමු MS Word document එකට image එකක් add කරගන්න ඔබ භාවිතා කරේ ribbon toolbar එක insert tab එක इंसर्ट टैब इलस्ट्रेशन ग्रूप तवत्टस की पैक्ट देवन बलम अद क्लिप आर्ट की कोटस इमेज क्लिप आर्ट की कोटस MS Word डॉक्यूमेंट इकान देवन तीपन क्लिप आर्ट की सन मत मम क्ली क्लिक करा मेले दकुन पसीन अभी दकुन पसीन मेले क्लिप आर्ट तोरा गनीमट विंडो एक लभिलती बनो मेहि इलिन सर्च फो एन वेन टेक्स्ट बॉक्स एक अक्तिवन सर्च बॉक्स एक गो के लिए बटन एक अक्तिवन इट पहली रिजल्ट शुड बी के लिए तवत ड्रॉप डाउन लिस्ट एक अक्ति बनो मेहि तोरा गनीम के पे अक्ति बनवा ये ति बनवा ऑल टाइप मीडिया ऑल मीडिया टाइप ऑल मीडिया टाइप्स एवगेम इलस्ट्रेशंस फोटोग्राफ्स वीडियो ऑडियो के लिए कोटस की पे अक्ति बनो දැනටම මෙහි ක්ලිප් ආර්ට් කිසිවක් පෙන්වන්නේ නැහැ. ක්ලිප් ආර්ට් ලබා ගැනීමට අවශ්‍ය නම් office.com සයිට් එකෙන් උත් ලබා ගැනීමට හැකියාව තියෙනවා මේ ක්ලිප් ආර්ට්. දැන් අපි මේ වින්ඩෝ එකට ක්ලිප් ආර්ට් ලබා ගමු. මේ සඳහා search 4 යටතේ අවශ්‍ය නම් නමක් ලබා දීලා search කරන්න පුළුවන්. එතෙන් තමයි go කියන බටන් එක ක්ලික් කරාම දැනට දක්නට ලැබෙන ක්ලිප් ආර්ට් සියල්ලම මෙහි පෙන්වුම් කරනවා. මෙලෙස අවශ්‍ය ආකාරයට क्लिप आर्ट लबा गन पुलवा मैं क्लिप आर्ट मत माउस पॉइंटर एगन गया इटा विस्तर दाकन पुलवा नहीं यही दाकुन पास मेलेस डाउन एरो हेड आगती है यह मत क्लिक करा मेलेस तोरा गेनीम की पैक लबा गन पुलवाहलिंग मत बेन तोरा गेनीम इंसर्ट यह मत क्लिक करा मेलेस क्लिप आर्ट MS Word डॉक्यूमेंट पेमीनवा इंसर्ट पिक्चर आटते पिक्चर का लबा गेनीम सामान मैं क्लिप आर्ट कदी आटे तो करान पुलवान यही सग सुम मेरा त्योदान पुलवा मैं इंसर्ट आटे मैं तवाद कोट सकता मैं शेप के दूना ने शेप्स के मैं नोए का कार्य हेड़े तलती बेनवा MS Word डॉक्यूमेंट कतु कर पुलवा मैं शेप आटते पहाल अड़ते बेनवा डाउन आरो हेड का पहाल रूम वे मैं मत क्लिक करा मेले दाकने पुलवा पलमोति रीसेंटली यूज शेप के रीसेंटली यूज शेप के तीन इन दास्करा मिथकल भावितागर शेप्स तीन लाइन के बेनम रेखा आकार हेड़ता बेन रेक्टांगल बेसिक शेप्स के मैं कोट शक्ति बेनवागम ईतल ईस्तीम ब्लॉक एटते इक्वेशन अटते इकतुकिरी अड़ुकिरी वगे सलकुण तिबेनवा प्लोचार्टे वगेम स्टार एंड बैनर्स तिबेनवा मे विदियट कॉल आउट नोयक आकार हेडतल तिबेनवा बट अवश्य आकार के हेडतल या मिसंदा भाविता किरीमट हेकियाव तिबेनवा मेन हेडतल कीपयाक डॉक्यूमेंट के यम यम स्थान वलट अपि योदल बलमु मम मेन शेप आड़ते तिबेन कोट लबागन मे सदा मम मे ब्लॉक एरो की कोई मे तले तोरगा तोरगना मे इसने विशाल प्रमाण तलिया निर्माण करगा निर्माण करगतम ड्रॉइंग टूल आड़ते फॉर्मेट टैब की मे इतले सदा मे शेप के सदा नोकाकारे सकसुम सिद्धर अवस्था लबा दिनवा मेहि शेप स्टाइल से अड़ते तिबना फी शेप फील की सा कि ना फील लेगा शेप के अतुल तो वारने विनाशकान पुल मम्म मेहि वारने रतु पाट लबा देना अगे मैं शेप आउटलाइन आउटलाइन ने का कि ना बाहर रेखा वक लबा देने पुल अवश्य ना मिले सट अगे मैं शेप के संदा इफेक्ट का लबा देने पुल मीट पेर इमेज नवस्थावी मेले नो एक प्रयोग भावित कला एवं मेहदीत लागनी मट है कि आवती बेनवा
අරෙන්ජර් මීට පෙර ඔබ පිච් එකක් MS Word document එකකට එකතු කළ පසුව යොදපු කොටස් ටික දක්නට පුළුවන්. ඒ වගේම size යටතේ මේ arrow එකේ size එක නම් මේ shape එකේ හැඩය මේ shape එකේ ප්‍රමාණය වෙනස් කරන්නට පුළුවන්. ඒගොම ෂේප් ස්ටයිල් යටතේ තවත් මෙමි ස්ථානයේ කොටසක් තිබෙන මෙහි පහළට යොමු වෙච්ච ඊස මත ක්ලික් කරලා පෙර සැකසුම් කරපු අවශ්‍ය ආකාරයට හැඩතල තෝරා ගැනීම සිදු කරන්නට පුළුවන්. මෙස ඒගොම තවත් ෂේප්ස් එකතු කිරීමට අවශ්‍ය නම් මේ ස්ථානයේ තිබෙනවා ඉන්සර්ට් ෂේප් යටතේ මින් අපට පෙර ලබාගෙන පුලිස්ට් එක නැවතත් ලබාගෙන අවශ්‍ය ආකාරයකට හැඩතල එකතු කරන්නට හැකියාව තිබෙනවා. මේ ස්ථානයෙන් තවත් මෙලෙස කොටසක් ලබාගෙන එකතු කරන මේ ස්ථානයට මෙලෙස අවශ්‍ය ආකාරයට එකතු කරන්න පුළුවන්. මෙයත් පිච් එකක් එකතු කරන ආකාරයටම මෙහි සැකසුම් කරන්න පුළුවන් මෙලෙස රොටේට් කිරීම. ඒ වගේම සයිස් කරන්න පුළුවන් මෙලෙස. මේ ස්ථානයේ තවත් තිබෙනවා කුඩා කහපැහැති චතුරස්‍රාකාර සලකුණක්. එය මත ක්ලික් කරලා පුළුවන් මෙලෙස මේ ෂේප් එකේ හැඩය යම් ප්‍රමාණයකට වෙනස් කරන්නට. මේ ෂේප් එකේ එම හැඩයේ ස්ථාන දෙකකදී තිබෙනවා. අප තවත් ෂේප් එකක් ලබා ගමු. චතුරස්‍රය මත ක්ලික් කරලා මෙලෙස අවශ්‍ය ආකාරයට ප්‍රමාණය වෙනස් කිරීමට හැකියාව තිබෙනවා. මේ කහපැහැති චතුරස්‍රාකාර සලකුණු වලින් සිදු කරන්නේ ලබාගනිපු ෂේප් එකේ හැඩය යම් ප්‍රමාණයකට වෙනස් කිරීම. ඊගොම ලබාගනිපු ෂේප් එක වෙනස් කිරීමට අවශ්‍ය නම් එඩිට් ෂේප් යටතේ තිබෙන චේන්ජ් ෂේප් යටතේ අවශ්‍ය ආකාරයක ෂේප් එකක් තෝරා ගැනීමටත් හැකියාව තිබෙනවා. ඉන් තවත් කොටසක් තිබෙනවා මේ එඩිට් ෂේප් යටතේ තවත් කොටසක් තිබෙන එඩිට් පොයින්ට් කියලා. මේ එඩිට් පොයින්ට් මත ක්ලික් කරාම මෙලෙස පොයින්ට් එකතු වෙනවා. මේ පොයින්ට් වලින් මේ පොයින්ට් මත ක්ලික් කරලා මෙලෙස ඩ්‍රැග් කරාම ඇතුළට හෝ පිටතට මේ ෂේප් එකේ හැඩය අවශ්‍ය නම් තවත් වෙනස් කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඔබට අවශ්‍ය නම් මෙලෙස ෂේප් එක වෙනස් කර ගැනීමට හැකියාව තිබෙන අවශ්‍ය ආකාරයකට පිච් එකක් ලෙසට මේ ප්‍රමාණ කරන්න පුළුවන්. මේ සඳහාම වෙනත් වර්ණයක් ලබා දෙනවා. මෙලෙස යගම මේ අරේන්ජ් යටතේ ගමන් කරවන්න පුළුවන් ටෙක්ස්ට් එකෙන් ඉදිරියට හෝ පසුපසට දැන්ට මෙම කොටස තිබෙන ටෙක්ස්ට් එකෙන් ඉදිරියේ මේ අරේන්ජ් යටතේ තියෙනවා සෙන්ට් බෑක්වර්ඩ් කියලා. මේ සෙන්ට් බෑක්වර්ඩ් වල මේ කුඩා ඊසක් තියෙනවා. එය මත ක්ලික් කරාම සෙන්ට් බෑක්වර්ඩ්, සෙන්ට් ටු බෑක්, සෙන්ට් ටු බිහයින්ඩ් ටෙක්ස් කියලා තෝරා ගැනීම තුනක් තිබෙනවා. මම මෙහි තුන්වෙනි තෝරා ගැනීම සිදු කරනවා සෙන්ට් බිහයින්ඩ් ටෙක්ස් කියලා. ඊට ෂේප් එක ගමන් කරලා තිබෙනවා ටෙක්ස්ට් එකෙන් පිටුපසට. නැවතත් සෙන්ට් ටු බෑක් කියලා තියෙනවා. එවිට මේ ගමන් කරනවා ටෙක්ස්ට් එකට සහ ඉමේජ් එකටත් පිටුපසට. මම ඊතලය මේ ස්ථානයට ඉහළින් ගෙනත් තබනවා. දැන් මම මේ ෂේප් එක මත ක්ලික් කරලා බ්‍රින් ෆෝවර්ඩ් වල ඊහිස මත ක්ලික් කරනවා. මේ මත ක්ලික් කරලා බ්‍රින් ටු ෆ්‍රන්ට් තෝරනවා. ඊට ඊහිසට ඊහිස පසු කරගෙන ඉදිරියට පැමිණලා තිබෙනවා. මෙලෙස ෂේප් එකක් අවශ්‍ය ආකාර ටෙක්ස්ට් එකෙන් ඉදිරියට සහ
නොඑකාකාරයට ස්ථානගත කිරීම සිදු කරන්නට පුළුවන්. නැවතත් මම මෙම shape එක මත ක්ලික් කරලා මෙලෙස bring forward තෝරනවා. එවිට ගිතාලය පසු කරගෙන ඉදිරියට පැමිණලා තිබෙනවා. ඒ වගේම මේ මත ක්ලික් කරලා නැවතත් මම send backward තෝරනවා. එවිට ඊහිස පසු කරගෙන මම shape එක පිටුපසට ගමන් කරනවා. මෙලෙස අවශ්‍ය ආකාරයකට ඔබගේ shape එක ස්ථානගත කිරීමට මේ arrange යටතේ තිබෙන bring forward සහ send backward කියන මේ කොටස් දෙක භාවිත කරන්නට පුළුවන්. position සහ wrap text කියන කොටස් දෙක සාමාන්‍යයෙන් මීට පෙර ඔබ pitch එකක් භාවිත කර අවස්ථාවේදී භාවිත කළ ආකාරයටම යොදා ගන්නට පුළුවන්. main set යටතේ shape වල තිබෙන line කියන කොටස බොහෝ ප්‍රයෝජනවත් වෙන කොටසක්. මෙහි පළමු තෝරා ගැනීම සාමාන්‍ය විදිහට මෙහි ඍජු රේඛාවක් තිබෙනවා. මම මේ මත ක්ලික් කරලා මෙලෙස හැඩයක් නිර්මාණය කරගන්න. මෙහි මේ ලයින් එක අපට අවශ්‍ය ආකාරයට වර්ණ ගන්වන්න, ලයින් එකේ සයිස් එක සකස් කරන ආදී සිදු කරන්න පුළුවන්. මෙලෙස වර්ණයක් ලබා දෙන්නත් පුළුවන් අවශ්‍ය නම් මෙලෙස. මෙය ඍජු රේඛාවක්. එනම් අංශක 360ක් ඇතුළත ඍජු ආකාරي රේඛාවක් නිර්මාණය කර ගැනීමට හැකියාව තිබෙනවා. වක්‍රයක් නිර්මාණය කරන්නට මේන් හැකියාව නැහැ. වගේම මෙලෙස රේඛාවක් නිර්මාණය කළ පසුව drawing tool යටතේ format tab එකේ insert shape යටතේ තිබෙනවා තවත් line කීපයක්. මේ මීට පෙර ඔබට දක්න ලැබුණා දෙවෙනියට තිබෙනවා ඊහිසක් සමග line එකක් සකස් කරන්න පුළුවන්. මෙයත් වක්‍රයක් ලෙස නෙමෙයි ලැබෙන්නේ අංශක 360ක් යටතේ ඍජු රේඛාවක් නිර්මාණය කරන්නට පුළුවන් මෙලෙස. එවැගේම තවත් කොටසක් තිබෙනවා. මෙය ඊහිස් දෙකක් තිබෙනවා. එයත් අංශක 360ක් යටතේ වක්‍රයක් නොවන ආකාරයට නිර්මාණය කරන්නට පුළුවන්. තවත් කොටසක් තිබෙනවා. elbow connector කියලා හඳුන්වන කොටසක් මෙය මෙලෙස දක්නට පුළුවන්. අංශක 90ක කෝණ දෙකක් සමග නිර්මාණය කරන්න පුළුවන්. මෙයත් ඍජු ආකාරයට නිර්මාණය වන්නේ වක්‍රයක් නැහැ. තවත් කොටසක් තිබෙනවා. එක ඊහිසක් තිබෙනවා. elbow arrow connector කියලා මෙහි එකපසකට පමණක් ඊහිසක් තිබෙන අංශක 90ක කෝණ දෙකක් සමග නිර්මාණයක්. වගේම තවත් කොටසක් තිබෙනවා ඊහිස් දෙකක් සමග අංශක 90ක කෝණ දෙකක් නිර්මාණය වෙනවා. ඍජු කෝණ දෙකක්. ඊළඟට තිබෙනවා තවත් එකක් curve connector කියලා. මේ වක්‍රයක් ලෙසට තමයි නිර්මාණය වෙන්නේ මෙලෙසට. මේ වක්‍රයේ දෙපස මෙහි වක්‍රයේ දෙපස තිබෙන නෝඩ් මත ක්ලික් කරලා අවශ්‍ය ආකාරයට වක්‍රය වෙනස් කිරීමට හැකියාව තියෙනවා. වගේම මෙහි මැදේ තිබෙන කහ පැහැති කුඩා චතුරස්‍රය මගින් වක්‍රයේ හැඩය තවත් වෙනස් කිරීමට හැකියාව ලැබෙනවා. තවත් කොටසක් තිබෙනවා. මේ ස්ථානයේ curve arrow කනෙක්ට කියලා මෙහි එක් පසක ඊසක් අනිත් පස සාමාන්‍ය පරිදි තිබෙනවා. මෙයත් පෙර පරිදිම වක්‍රයේ හැඩය වෙනස් කිරීමට පුළුවන්. ඒ වගේම මැද තිබෙන කහ පැහැති චතුරස්‍ර කොටසෙන් හැඩය තවත් වෙනස් කරන්නට පුළුවන්. මේ තවත් කොටසක් තිබෙනු ද්විත්ව ඊසක් තිබෙනවා. ඒ වගේම මේ වක්‍රයක් ඒ මත ක්ලික් කරත් මෙලෙස නිර්මාණය වෙනවා. මෙහි දෙපසටම ඊහිස් තිබෙනවා. මෙයත් පෙර පරිදිම වක්‍රය සකස් කිරීමට හැකියාව තිබෙනවා. තවත් කොටසක් තිබෙනවා මේ ස්ථානයේ curve කියලා. මෙහි අපිට අවශ්‍ය ආකාරයේ වක්‍රයක් නිර්මාණය කර ගැනීමට හැකියාව තිබෙනවා. මෙලෙසට වක්‍රය සකස් කර අවසන් වූ පසු double click කිරීමෙන් අවසන් කරන්නට පුළුවන්.
මේ අවශ්‍ය ආකාරයට ආනත කිරීම වගේම රීසයිස් කරන්න ආදිය පුළුවන්. මේ තවත් කොටසක් තියෙනවා ප්‍රිපෝම් කියලා. මේ තෝර ගන්නවා. මේ මට අවශ්‍ය ආකාරයට අවශ්‍ය ආකාරයේ හැඩතලයක් නිර්මාණය කර ගැනීමට අවශ්‍ය රේඛාවක් නිර්මාණය කර ගැනීමට හැකියාව ලබා දීලා තිබෙනවා. මෙයත් අවසන් කිරීම සඳහා ඩබල් ක්ලික් කර යුතුයි. එකමෙහි අවසාන කොටස තිබෙනවා මෙලෙස ස්ක්‍රිබල් කියලා. ඒ මත ක්ලික් කරනවා. පැන්සලක් තමයි ඔබට ලැබෙන්නේ. පැන්සලෙන් අවශ්‍ය ආකාරයට හැඩයක් නිර්මාණය කරන්නට පුළුවන් අවශ්‍ය ආකාරයට රේඛාවක් නිර්මාණය කර ගැනීමට හැකියාව තියෙනවා. මේ ස්ථානයේ මම කුරුටු ගන්නවා වගේ දෙයක් කරලා ඔබට පෙන්වන්නේ පින්සලය. එනම් මේ පැන්සල අවශ්‍ය ආකාරයට හසුරවන්න පුළුවන් බව පෙන්වීම සඳහා. මෙය මවුස් එකේ ලෙෆ්ට් බටන් එක අතහැරිය විගසම සම්පූර්ණ වෙනවා. ඩබල් ක්ලික් කිරීමක් අවශ්‍ය වන්නේ නැහැ. මේ සෑම ලයින් එකක් සඳහාම වර්ණ ගැන්වීමක් සහ පෙර පරිදිම සැකසුම් සිදු කිරීමට හැකියාව ලබා දීලා තිබෙනවා. ඒ වගේම තවත් වැදගත් කොටසක් තිබෙනවා මේ ඉන්සර්ට් වල ඉලස්ට්‍රේෂන්ස් යටතේ ස්මාර්ට් ආර්ට් කියලා කොටසක් තිබෙනවා. මේ ස්මාර්ට් ආර්ට් මත මම මෙලෙස ක්ලික් කරනවා. ක්ලික් කරාම මෙලෙස ලැබෙනවා චූස් අ ස්මාර්ට් ආර්ට් ග්‍රැෆික් කියලා. මේ ඕල් යටතේ මෙලෙස ස්මාර්ට් ආර්ට් විශාල ප්‍රමාණයක් දක්නට පුළුවන්. මේ ස්මාර්ට් ආර්ට් ගැන ඔබට යම් ආකාරයක අවබෝධයක් ඇති. මේ ස්මාර්ට් ආර්ට් යොදා ගැනීම බහුලවම ප්‍රසන්ටේෂන් සහ ඩොකියුමන්ට් වලදී සිදුවනවා. මේන් බොහොමයක් ටෙක්ස්ට් එකකින් ඉදිරිපත් කරන්න පුළුවන් දේවල් කලාත්මකව සහ යම් ආකාරයකට අවබෝධ කර ගැනීම පහසුව වෙනුවෙන් සටහන් ලෙසට එකතු කරන්නට පුළුවන්. මෙහි ඕල් යටතේ මෙලෙස සියලු මාර්ට් එකතු කරලා තිබෙනවා එක තැනකට. ඒ වගේම ලිස්ට් යටතේ ලිස්ට් එකක් විදිහට යොදා ගන්න පුළුවන් ස්මාර්ට් ආර්ට් තිබෙනවා. ප්‍රොසෙස් යටතේ එනම් ක්‍රියාදාම මාලාවක් විදිහට මෙලෙස යොදා ගැනීමට හැකියාව තිබෙනවා. සයිකල් යටතේ තිබෙන චක්‍රාකාරව පාසල් අධ්‍යාපන ලබන කාලේ බොහෝ විට ඔබ සතුන්ගේ ජීවන චක්‍ර සහ ගැලීම් සටහන් වලට මේවා යොදා ගන්නට පුළුවන්. වගේම හයිරකි එනම් දූරාවලි විදිහට මෙලෙස දක්නට පුළුවන් තවත් කොටසක්. රිලේෂන්ස් යටතේ මෙලෙස තවත් කොටසක් තිබෙනවා. ගියොමැට්‍රික්ස් යටතේ තවත් කොටසක් තිබෙනවා. පිරමීඩ සටහන් යොදා ගැනීමේදී මේ යොදා ගන්න පුළුවන්. පිච් යටතේ තවත් කොටසක් තිබෙනවා. මෙලෙස ඔබේ කටයුතු සඳහා අවශ්‍ය ආකාරයකට මේවා යොදා ගන්නට පුළුවන්. ඔබ ස්මාර්ට් ආර්ට් එකක් සකස් කිරීම සඳහා මයික්‍රෝසොෆ්ට් ඔෆිස් යන වෙන ටයිටල් එකක් ලබා දෙල දුන්නේ. වගේම ඔෆිස් යටතේ තිබෙන සොෆ්ට්වෙයා කීපයක් මෙහි පහලින් සඳහන් කරලා තිබෙනවා. මේ සඳහා මම ස්මාර්ට් ආර්ට් එකක් යොදනවා. මින් මම තෝරා ගන්න මේ හයිරකි කියන කොටස. මේ හයිරකි වල මේ ස්ථානයේ තිබෙන කොටස මම තෝරා ගන්නවා. හොරිසෙන්ටල් මල්ටි ලේයර් හයිරකි කියන එක තෝරාගෙන ඕකේ කරනවා. මෙලෙස ලැබෙනවා. ඒ වගේම මේ සඳහා ස්මාර්ට් ආර්ට් ටූල්ස් කියලා ටැබ් දෙකක් ලැබෙනවා. ඩිසයින් සහ ෆෝමැට් විදියට. මේ සඳහා මුලින්ම මේ ස්මාර්ට් ආර්ට් එකට මම ටෙක්ස්ට් එක දාගන්නවා. මුලින්ම මේ සඳහා මයික්‍රෝසොෆ්ට් ඔෆිස් යටතේ තිබෙන සොෆ්ට්වෙයාර් ටික තමයි මේ තිබෙන්නේ. වගේම මෙයට අදාළ වන කොටස් ටික තමයි මේ තිබෙන්නේ. මම මුලින්ම මේ මයික්‍රෝසොෆ්ට් ඔෆිස් කියන කොටස ටෙක්ස්ට් එක කොපි කරලා ගන්නවා. කොපි කරලා මේ ස්ථානයේ තිබෙන මේ ටෙක්ස් කියන කොටස මත ක්ලික් කරලා පේස් කරනවා. දෙවන කොටස මයික්‍රෝසොෆ්ට් ඇක්සස් කියන කොටස මම මෙයත් කොපි කරලා ගන්නවා. අරගෙන මේ ස්ථානයේදී මෙලෙස පේස් කරනවා.
Microsoft Excel copy කරනවා ඒ ස්ථානේදී paste කරනවා මෙලෙස කොටස් ටික මෙලෙස paste කරනවා කොටස් හතරක් ලබා දුන්නා මින් ඉදිරියට පේස් කිරීම සඳහා කොටස් නැහැ ඒ සඳහා මම නැවතත් මේට අලුතෙන් කොටස් එකතු කරන්න ඕන මේ සඳහා කොටස් එකතු කළ යුතු ස්ථානය මත මම මුලින්ම ක්ලික් කරනවා මේ මත ඊට පස්සෙ create graphic කියන group එකේ තියෙන add shape කියන කොටස මත ක්ලික් කරන. ඒ විතර මෙහි තෝරා ගැනීම කිහිපයක් තියෙනවා. add shape after, add shape before, add shape above, add shape below කියලා තියෙනවා. දැන් මේ සඳහා මට තවත් කොටස් එකතු කර ගැනීමට අවශ්‍යයි නම් outlook වලින් පහළට තිබෙන මේ කොටස් ටික සකස් කිරීම සඳහා. මේ සඳහා මම මේ ස්ථානේ මත ක්ලික් කරනවා මෙලෙස. ක්ලික් කරාම මෙලෙස දක්නට පුළුවන්. type your text here කියලා මෙහි කොටසක් තිබෙනවා මෙහි තිබෙනවා දැනට මේ සඳහා යොදා ගන්නපු කොටස එනම් Microsoft Office කියන කොටස මෙහි දක්නට පුළුවන් ඒ වගේම Excel Access OneNote Outlook කියන කොටස් ටික මෙහි දක්නට පුළුවන් ඒට අමතරව තවත් කොටස් එකතු කර යුතුය ඒ සඳහා මේ ස්ථානේ මත මම ක්ලික් කරනවා ක්ලික් කරලා create graphic යටතේ add shape වලින් තෝරා ගන්නවා add shape after කියන කොටස ඊට මෙලෙස කොටසක් එකතු වුණා දැන් මේ ස්ථානයේ මත මම text එක type කරනවා මේ සඳහා මම Microsoft PowerPoint කියන කොටස මත click කරලා මෙලෙස copy කර ගන්නවා copy කරගෙන නැවතත් මේ මත click කරලා මෙලෙස paste කරනවා දැන් මේ ස්ථානෙට එකතු වුණා ඊගොම තවත් එකතු කර ගැනීම අවශ්‍යයි කොටසක් එනම් මෙහි තවත් තිබෙනවා එකයි දෙකයි තුනයි හතරක් තියෙනවා කොටස් හතරක් තියෙනවා මම නැවතත් මේ මත ක්ලික් කරනවා ක්ලික් කරලා මේ අවසාන ස්ථානයේ මත ක්ලික් කරනවා ක්ලික් කරලා ස්මාර්ට් ටූල්ස් වල ඩිසයින් ටැබ් එකෙන් ක්‍රියේට් ග්‍රැෆික් වල ඇඩ් ෂේප් වලින් තෝරා ගන්නවා ඇඩ් ෂේප් ආෆ්ටර් කියන කොටස එකයි තවත් කොටස් අවශ්‍ය වෙනවා Microsoft PowerPoint වලින් පසුව තිබෙනවා තවත් කොටස් හතරක් එනම් දැන් එකක් එකතු කරලා තිබෙනවා ඉන් පසුව තවත් කොටස් තුනක් එකතු කළ යුතුයි ඒ සඳහා මම නැවතත් 2යි 3යි 4යි දැන් හතරක් එකතු කරලා තිබෙනවා දැන් PowerPoint එවැගේම Microsoft project කියන කොටස මම copy කර ගන්නවා copy කරගෙන මේ සම ස්ථානයට paste කරනවා එකම පබ්ලිෂර් කියන කොටස මෙලස පේස් කරනවා MS Word කොපි කරනවා මෙලස පේස් කරනවා අවසාන කොටස තමයි SharePoint කියන කොටස එයත් මෙලස මෙයට පේස් කරනවා දැන් මම මේ ක්ලෝස් කරනවා අමුත් shape එක මෙලෙසම තිබෙනවා smart art එක දැන් මේ ප්‍රමාණය අවශ්‍ය පරිදි විශාල කර ගැනීමට හැකියාව තිබෙනවා ඒ වගේම මේ text කොටස් සඳහා වර්ණයන් ලබා දීම සහ මේක දේවල් සිදු කරන්නට පුළුවන් ඒ සඳහා smart tools යටතේ එනම් මේ සඳහා මෙම ස්මාර්ට් ආර්ට් එක මත ක්ලික් කරනවා ක්ලික් කරාම මෙලෙස රිබන් ටූල් බාර් එකට ස්මාර්ට් ආර්ට් ටූල්ස් කියලා කොටසක් එකතු වෙනවා එයින් ඩිසයින් මත ක්ලික් කරනවා ඩිසයින් මත ක්ලික් කරලා ලේඅවුට් තෝරගන්න පුළුවන් අවශ්‍ය නම් ඔබට මේකට ගැළපෙන ලේඅවුට් එකක් තිබුණා නම් යොදා ගැනීමට හැකියාව තිබෙනවා මෙලෙස අවශ්‍ය ආකාරයට මේ
එවැගේම මේ සඳහා ස්මාර්ට් ආර්ට් එකට ස්ටයිල් එකක් යොදන්න පුළුවන් මෙලෙස අවශ්‍ය ආකාරයට යොදන්නට පුළුවන් මේවා මේ මත මම ක්ලික් කරනවා එවැගේම change color කියලා තියෙනවා මින් අපිට අවශ්‍ය ආකාරයේ වර්ණයක් තෝරා ගැනීමට හැකියාව තිබෙනවා මේ මත මම ක්ලික් කරනවා දැන් මම සකස් කරපු ස්මාර්ට් ආර්ට් එක සම්පූර්ණයි මෙහි තිබෙන කොටස් ටික මේ ස්ථානයේ එකතු වෙලා තිබෙනවා මෙලෙස මේ insert tab එකේ තියෙන ස්මාර්ට් ආර්ට් ඔබගේ කාර්යයට සඳහා අවශ්‍ය පරිදි යොදා ගන්නට පුළුවන් නවතත් මම මේ මත ක්ලික් කරනවා ස්මාර්ට් ආර්ට් එක වගේම මෙහි design tab එකට අමතරව තවත් tab එකක් තියෙනවා format කියලා මේ format tab එකෙන් පුළුවන් කරන්න මේ shape වල හැඩය වෙනස් කරන්නට පුළුවන් මෙලෙස මේ shape එකේ හැඩය මෙහෙට වඩා වෙනස් වුණා අවශ්‍ය නම් මේ සියල්ලටම නොඑක ආකාර shape යොදා ගන්න පුළුවන් ඒ වගේම මේ ස්ථානේ මත මම ක්ලික් කරනවා ක්ලික් කරලා මෙලෙස shape එක වෙනස් කරනවා අවශ්‍ය නම් මෙලෙස shape වෙනස් කිරීමටත් ඔබට හැකියාව තිබෙනවා එගොම මේ large කියලා දිනවා ඒ මත ක්ලික් කරාම ප්‍රමාණ විශාල කරන්න පුළුවන් ඒ වගේම smaller පුංචි කරන්න යොදා ගන්න පුළුවන් එවම මේ තවත් තිබෙනවා ෂේප් ස්ටයිල් යටතේ තවත් තෝරා ගැනීම ඔබට අවශ්‍ය නම් මේවත් යොදා ගන්නට පුළුවන් ඔබේ නිර්මාණය සඳහා බලන්න ඔගෙම මේ ෂේප් එකේ ෆිල් මේ ෂේප් එකේ ෆිල් කලර් එක වෙනස් කරන්නට පුළුවන් වෙනත් වර්ණ වලින් මෙලෙස ඒ වගේම මේ ෂේප් එකට අවුට්ලයින් එකක් යොදන්නට බාහිර ඔගෙම ෂේප් එකට ඉෆෙක්ට් එකක් යොදන්න පෙර ඔබ යොදා ගනිපු බොහෝ දේවල් මේ සඳහා ලබා දීලා තිබෙනවා ගම මේ ටෙක්ස්ට් එකට ෆිල් එකක් යොදා ටෙක්ස්ට් එකේ දැන්ට තිබෙන වර්ණයේ සුදු පැහැය ඔබට අවශ්‍ය නම් වෙනත් වර්ණ යොදා ගැනීමටත් හැකියාව තිබෙනවා මේ සඳහා ටෙක්ස්ට් එක තෝරගෙන මෙලෙස අවශ්‍ය ආකාරයකට ටෙක්ස්ට් එකට ෆිල් එකක් යොදන්නට පුළුවන් නිල් පැහැය මම යොදනවා ඒ වගේම ටෙක්ස්ට් එකට අවශ්‍ය නම් අවුට්ලයින් එකක් යොදන්න එම ටෙක්ස්ට් එකට ඉෆෙක්ට් එකක් යොදන්න. එගොම මේ තවත් කොටසක් තිබෙනවා. වර්ඩ් ආර්ට් ස්ටයිල් යටතේම මේ ස්ථානයේ ඔබට අවශ්‍ය නම් ඔබේ ටෙක්ස්ට් එකට වර්ඩ් ආර්ට් එකක් එකතු කරන්නට හැකියාව තිබෙනවා. ඉන්පසු arrange සහ size යටතේ තිබෙන සියලුම කොටස් මීට පෙර ඔබ පිච් එකක් ඉන්සර්ට් කරගනිපු අවස්ථාවේ භාවිත කරපු කොටස්ම තමයි. මේ ලෙස ඔබට අවශ්‍ය නම් වෙනත් හැඩතලයන් වත් එකතු කර ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම මේ ඉන්සර්ට් වල ස්මාර්ට් ආර්ට් යටතේ තවත් කොටස් තිබෙනවා. එනම් තවත් ස්මාර්ට් ආර්ට් විශාල ප්‍රමාණයක් තිබෙනවා මේවා ඔබගේ ඩොකියුමන්ට් වලදී අවශ්‍ය පරිදි යොදා ගැනීමට හැකියාව තිබෙනවා මේ සියලුම ස්මාර්ට් ආර්ට් වල ක්‍රියාකාරීත්වය එක සමානයි වගේ එනම් යොදා ගැනීම ඉවත් කිරීම සහ එඩිට් කිරීම බොහෝ දුරට මා ඔබට පෙර සඳහන් කළ ආකාරයට තමයි සිදුවන්නේ ඒ නිසා ගැටලුවක් ඇතිවන්නේ නැහැ මම එක ස්මාර්ට් ආර්ට් එකක් විතරක් ඔබට සකස් කරන විදිය පැහැදිලි කරා MS Word ඩොකියුමන්ට් එකකට ස්මාර්ට් ආර්ට් එකක් යොදාගෙන තොරතුරු ඒ තුළ අන්තර්ගත කරන ආකාරය පිළිබඳව ඔබට මෙම පාඩමින් මම පැහැදිලි කරා MS Word මුල සිට සරලව පාඩම් මාලාවේ දසවෙනි පාඩම අද මෙලෙස අවසන් කරනවා තවත් පාඩමකින් හමු වෙනතුරු ප්‍රාර්ථනා කරනවා ඔබට ජය හා සතුට